Dalada Mandiri, Garu Diyawadana Nilame Tempat, Nilanga, Pradeep Nilanga Dela Metatumanta, Bomat Gauru Ving, Aradana Karno Ayasana. නියංගවඩ විජිතසිරේ අනුහිම්පාණන් මහන්සේගෙන් අවසරයි එමෙන්ම මේ අවස්ථාවට වැඩම වදාළ ඓතිහාසික ඇත්කඳ රාජමහ විහාරාධිපති ඒ වගේම අනුරාධපුර විශ්වවිද්‍යාලයේ හිටපු ජ්‍යෙෂ්ඨ කථික ආචාර්ය මහා විහාර වංශික ශාමෝපාලි මහානිකායේ අස්කිරි පාර්ශවයේ අනුනායක අතිපූජානමලුවේ ධම්මදස්සාවිදාන අනුහිම්පාණන් මහන්සේගෙන් අවසර ඒ වගේම මේ අවස්ථාවට වැඩම වදාලා අපේ හිතවත් බෙල්ලන්විල රාජමහා විහාරාධිපති ආචාර්ය බෙල්ලන්විල ධම්මරතන නාහිම්පාණන් මහන්සේගෙන් අවසර එමෙන්ම මේ අවස්ථාවට වැඩම වදාළ කෝට්ටේ රාජමහා විහාරාධිපති ප්‍රතිපූජ්‍ය අලුත් කුමර අනුරුද්ධ නාහිම්පාණන් මහන්සේගෙන් අවසර ඒ වගේම අපේ දල්දා වත්තේ නායක හාමුදුරුවෝ අපේ විද්‍යාලංකාර පිරිවෙනේ නියෝජ්‍ය පරිවෙනාධිපති අපේ පොඩි හාමුදුරුවෝ එමෙන්ම අපේ මේ අවස්ථාවට වැඩමවදාල අපේ කොස්සින්න නායක හාමුදුරුවෝ ඇතුළු වැඩමවදාල වන්දනීය පූජනීය ගෞතම මහා සංඝරත්නයන් අවසරයි හර්ෂ ධර්ම විජය වෙදරාලහමි එමන් නැත්නම් අපි හර්ෂය ඇතුළු ඒස් පවුලේ සියලු දෙනාගෙම අවසරයි එමෙන්ම සබරගම මහ සමන් දේවාලයේ හිටපු බස්නායක නිලමේ සුනිල් වීරසේකර මැතිතුමන් සහ මේ අවස්ථාවට සහභාගී වී සිටින බස්නායක නිලමේ තුමන්ලා ඒ වගේම පෙරහැර පවත්වන සිද්ධස්ථාන දේවාලය ඇතුළු ඒ සියලු බාරකාර මහත්වරුන් සියලු දෙනාගෙන් අවසරයි රැස්ස සිටින සංවේගයට පත් වෙලා මේ නදුංගමුවේ රාජාගේ අවසන් කටයුතු පවත්වන අවස්ථාවට සහභාගී වෙන සියලු දෙනාගෙන් අවසරයි මා ප්‍රථම කොට විශේෂයෙන් වෛද්‍ය හර්ෂ ධර්ම විජය වෙදරාහලාමිට එම පවුලේ එතුමාගේ සොහිරියන් හතර දෙනාටත් ඒ පවුලේ සියලුම දියණුවරුන් ඇතුළු සියලු දෙනාටම ශ්‍රී දළදා මාලිගාවේ දියවඩන නිලමේ හැටියට මාගේ සාතිශය සංවේගය පළ කරන අතරම සමස්ත ලංකාවේම අලි හාම්පුතුන් වෙනුවෙන් අලි හාම්පුතුන්ගේ සංවේගයත් ඔබ හමුවේ තබන්න මේ අවස්ථාවක් කරගන්න මම හිතන්නේ මගේ මතකය අවදි වෙනවා මේ නදුංගමුවේ ඇතා පිළිවඳ. ඒ මතකය මාගේ මතකය අනුව 1990 කාලයට පමණක් විහිදෙන වග මට මතක් වෙනවා. එමක් නිසාද එදා සබරගම මහා සමන් දේවාලයේ බස්නායක නිලමේවා සිටි ඇන්ටන් තේන්නකෝන් මෙතුමාගේ ඒ පෙරහැර කටයුතු වලට අලින්ට ආරාධනා කරන්න අපි කියන්නේ අලින්ට ආරාධනා කරන්න යනවා කියලා ඇත්තටම අලින්ට නෙමෙයි අලි හාම්පුතාගේ දෙට්ට යන්නේ එදා එවැනි සිරිතක් තිබ්බා අපේ අන්නායක හාමුදුරනේ ඉතින් එදා අපේ මේ ප්‍රදේශයේ ජන්මලාභය ලැබූ අපේ හාමු මහත්තය කියලා කියන්නේ මේ අපේ ඉදිරියේ ඉන්නවා ජයසේකර හාමු මහත්තයත් එක්ක මේ ගෙදරට මුලින්ම ආපු දවස මගේ මතකය අනුව 92 වසර වෙන්න ඕනේ එදා ඇවිල්ලා මේ ඇතා
සබරගම මහා සමන් දේවාලය පෙරහැරට කැදව ගන්න එහෙම නැත්නම් ගමනින් පයින් යන්නේ ආරාධනා කරන්න තමයි යන්නේ. ඒ වගේම දින ගණන් ගත්තොත් නැදුංගමුවේ ඉඳන් දවස් 3කින් එහෙම නැත්නම් දවස් 4කින් තමයි අතාරත්නපුරයට ගියේ. ඒ වකවානුවේදී දැන හඳුනාගත්ත විශේෂයෙන් ආර්ෂයියාගේ තාත්තත් අම්මත් එමෙන්ම ඊට පස්සේ මා 1999 සවරගම මහ සමන් දේවාලේ බස්නාගෙන වුණාන් පස්සේ ආර්ෂයියාට මම බස්නාගෙන ඉන්න කෙනෙක් හැටියට ඇවිල්ලා ඇතා ඉල්ලන්න කටයුතු කළා. එදා ඉඳන් හැමදාම අපි ධර්ම විජය වෙදරාළහාමි ඔබ ධර්ම විජය වෙදරාළහාමි කියලා ආමන්ත්‍රණය කරන් හර්ෂ මහත්තයා එහෙම නැත්නම් හර්ෂ අයියාගෙන් මා අද වෙනකන් පහුගිය වසර වෙනකන් මේ නැදුංගමුවේ යතා සෑම පෙරහැරකටම යොදන්න සහභාගී කරවන්න එතුමා මට දායකත්වය ලබා දුන්නා. මට මතකයි මා රූණු මහ කතරගම දේවාලය බස්නාගෙන ඉන්න මේ හැටියට ගිය වෙලාවෙත් ඇතාට කතරගම පයින් යන්න බැරි හින්දා එවන්න එපා කියලා අපි තීරණය කළා. අපි ඇතාව කතරගමට ගෙනිච්චේ නැහැ. නමුත් 2005 වසරේදී නැදුංගමුවේ රාජා මුල් වතාවට නුවර පෙරහැරට ගම්පහෙන් පිටත් වුණා. පිටත් වුණත් 2005 වසරේදී නැදුංගමුවේ රාජා පෙරහැර කරඬුව වැඩම්මුවේ නැහැ. මොකද ඇතාට පුරුද්දක් තිබෙන්නේ නැහැ ඇතා එදා රන්සිවිගේ වඳින්න. ඒ නිසා එදා 2005 වසරේදී නුවණ මහ කතරගම දේවාලයේ වාසනා හස්තියා ඒ වගේම ඉන්දිරාජා කියන ගල්දා මාලිගාවේ හස්තියත් යොදාගෙන තමයි මා ප්‍රථම වරට දළදා පෙරහැර පැවැත්වුවේ. නමුත් 2006 සිට පහුගිය වසර දක්වා පුරා 13 වතාවක් මේ හස්තියා පෙරහැර කරඬුව වඩම්මන්න කටයුතු කළා. හැබැයි අපේ ලාංකීය ඉතිහාසයත් එවැගේම දළදා මාලිගාවේ දළදා පෙරහැරත් වර්තමානයේ වන විට මේ අලියතුන්ගේ හිඟය නිසා මේ පෙරහැර සංස්කෘතිය පවත්වන්නේ අපේ අන්නායක හාමුදුරුවෝ මතක් කරපු විදියට බොහොම අමාරුයි. අද මෙතන වැඩම කරලා ඉන්න අපේ ස්වාමින් වහන්සේලා දන්නව උන්වහන්සේලා මේ පෙරහැර පවත්වන්නේ මොන විදියටද මොන දුෂ්කරතා මැදද. නමුත් අපේ අන්නායක හාමුදුරුවෝ ප්‍රකාශ කළා හර්ෂ අයියා කිව්වා කියලා අලි හදන්න තියෙන අමාරුව එහෙම නැත්නම් ඇත්තු හදන්න තියෙන අමාරුව අද වර්තමාන සමාජයේ සහ අලියතුන් දිහා බලන් ඉන්න පිරිස සුබවාදීව මා හිතන්නේ මේ අලියෙක් හදන එක ගැන නොදකින වග අපි හොඳින් දන්නවා. ඒට විශේෂයෙන් සමාජ මාධ්‍ය එහෙම නැත්නම් ජන මාධ්‍යම් පවා ප්‍රවෘත්තියක් එහෙම නැත්නම් මොනෑම් ආකාරයේ හෝ මහ ජනතාව දැනුවත් කරන්න යොදා ගන්න පණිවිඩ ඒ ජන මාධ්‍ය ඔස්සේ ඇතැම් විට අලිහාම් පුතුන් හැටියට අත්විඳින්න වෙන ලොකු දුක් කම් කටළු වෙලා තියෙනවා. නමුත් හර්ෂ අයියා කියුවා පිළිගැනීමේ කතාවේදී ඒ දෝෂ දර්ශනයට ලක් නොවි එතුමා මේ නැදුංගමුවේ යතා හදන්න කටයුතු කළේ කොහොමද, එතුමාගේ පියා කටයුතු කළේ කොහොමද, ඒ වගේම ඇඩ්ගෝවන් හැටියට හස්ති පාලකයන් හැටියට අලිබාසුන් නෑලා කටයුතු කළේ මොන විදියට කියලා. හර්ෂ අයියා කිව්වා 1978 මේ යතා මිලදී ගත්තා කියලා. මමත් අහලා තියෙන විදියට අපේ හාම් මහත්තයා නිතර කතා කරනවා හර්ෂ අයියලා මේ යතා ගන්න අවදී මම හිතන රුපියල් 65,000කට තමයි යතා ගත්තේ. ඒ අවදී රුපියල් 65,000කට ඇත්තු 3 දෙනෙක් විකුණන්න හිටියා. ඒ ඇත්තු 3 දෙනාගෙන් හොඳම යතා තමයි මේ නැදුංගමුවේ යතා. මේ වකවානුවේ එදා මේ යතා මේ ගෙදරට ආවා හර්ෂ අයියා කියපු විදියට ඒ අලි පන්තියේ අඩුව පුරවන්න හස්තියෙක් නොමැති නිසා ඇතෙකු මිලදී ගත්වාට. ඒ වගේම අපි දන්නවා මේ අලියතුන් ගැන කතා කරද්දී
විශේෂයෙන් සියනෑ කෝරළේ මේ ප්‍රදේශයේ බස්නාහිර පළහත අද වර්තමානයේ අපි හඳුන්වන මේ ප්‍රදේශයේ තමයි අලියතුන් හිටියේ. අපේ හාම් මහත්තයා මට කියලා තියෙනවා, හාම් මහත්තයා ඒ කාලේ හාම් මහත්තයාගේ පියත් එක්ක ඇත්තු 100කගේ පෙරහැරක් කරනවා එක හම්බ වෙනවා. ඇත්තු 100කගේ පෙරහැරක් මම හිතන්නේ මොරටුවේ ප්‍රදේශයේ වගේම තමයි මට මතක කිව්වේ. පවත්තන පෙරහැරක් බලන්න ගියා, ඇත්තු 100 හිටියේ නෑ, හැබැයි ඇත්තු 90 ගානක් පමණ හිටියා කියලා. ඔන්න අපේ නායක හාමුදුරුවෝ ලංකාවේ තත්ත්වය. දැන් මම හිතන්නේ අපේ ජයසේකර හාමුදුරුවෝ මහත්තයාට අවුරුදු 80 ගානක්, එතුමාගේ තරුණ කාලේ තමයි එතුමා එහෙම කියන්නේ. ඉතින් ඇත්තටම එතුමා එක්ක කතා කළොත්, අපේ හර්ෂ අයියලා එක්ක කතා කළොත් අපි දවස් ගණන් පැය ගණන් මේ අලි ඇත්තු ගැන කතා කරන්නේ. අලි හාම් පුත්තු හැටියට අපිත් දැන ඉගෙන ගත්තේ එතුමාලාගේ. අපේ අත්දැකීම් සමූහයක් එතුමාලා සතුව තියෙනවා. මොකද අද වගේ නෙමෙයි එතුමාලා අලි හදුවේ. එතුමාලා ඉතා ගෞරවයෙන් අද මොකද්ද අද අලි හදලා අලියේ පෙරහැරට යන්නේ ලොරියෙන්. පැය දෙකින් පැය තුනින් පෙරහැරට යනවා. නදුංගමුවේ යතා වගේ ඉස්සර අලි ඇත්තු පයින් ගියේ. මගේ මතකයත් මගේ මුල් කාලෙත් අලි ඇතුන් අපි පෙරහැරවල වලට සහභාගී කළේ පයින් ගිහින්. නමුත් අද ප්‍රවාහනය තියෝදා ගන්න ලොරි නිසාම ඇතැම් විට අලි ඇතුන්ගේ පරිපාලනය අපිට දුෂ්කර වෙලා තියෙනවා. ඒ වගේම අපි අලි ඇතුන්ට සමා වෙන්න මේ නදුංගමුවේ රාජගේ අවසන් කටයුතු දක්වන අවස්ථාවේ අලි හාම්පුතෙක් හැටියටත් අලි හිමියන්ගේ සමරමේ හැටියට මම හිතන්නේ අපේ යුතුයකමක් වගකීමක් වෙලා තියෙනවා. මොකද අලි ඇතුන්ට ආදරය කරන පිරිසක් මේ නදුංගමුවේ සීවලි ප්‍රයිමරි ඔගොල්ලෝ ඇතාගේ දුක දකිනවා වගේම හාම්පුත නදුංගමුවේ සීවලි ප්‍රයිමරි එකවට දැනගන්න ඕනි. මොකද මේ හැමෝගෙම ප්‍රවීම නිසා තමයි ඔබට නදුංගමුවේ ඇතා මෙච්චර කාලයක් දකින්න හම්බුනේ. ඒ පිළිබඳව මොකද පෙරහැරේ ඇතා පෙරහැරේ ගියාට බරා දෙන්නේ මේ ගෙදර ඉන්න උදවිය. ඒ නිසා මම හිතන්නේ අපි කවුරුත් සමාජය තුළ අලි හාම්පුතුන් අගයන්නේ නැහැ. අලි හාම්පුතුන්ගේ අගයන එකම පිරිස තමයි ගිහියන් හැටියට අපිත් අද මේ ස්ථානෙට වැඩම කරලා ඉන්න මේ අපේ හාමුදුරුවරුන් පෙරහැර පවත්වන්න මේ හාම්පුතුන් එක්ක සම්බන්ධතාවය පවත්වලා අලියතුන් යොදාගත් පමණයි මේ පෙරහැර සංස්කෘතිය රඳා පවතින්නේ. ඒ නිසා ආයතන සමාජය තුළ මේ ප්‍රශ්නය දකින්න ඕනේ. මේ වගේ පිරිස් අද සිය කැමැත්තෙන්ම හර්ෂය බෑ කියලා කියන අලි හදන්න. නමුත් ඒක නෙමෙයි අපි විය යුත්තේ. අපිට ලොකු ආදර්ශයක් ලබා දීලා අපි විශේෂයෙන් රජයෙන් ඉල්ලා හිටින්න ඕනි. අපි අනුනායක හාමුදුරුවෝ මතක් කරපු විදියට මේ ගෙදැට්ට හස්ති රාජයේ ඇතෙක් ඇත් පැටියෙක් ලබා දෙන්න ඕනි. මොකද ඒ පළපුරුද්ද කළපුරුද්ද අත්දැකීම් සියල්ල සමුවේ ඇතිව තමයි අද අලි ඇත්තු හදන්න පුළුවන්. නමුත් අද වර්තමානයේ වෙනස් වෙලා අද ජනාකීර්ණ වෙලා ඒ වගේම අලි ඇත්තු හදන විදිය ඇත්ගොව්වන්ගේ විදිය මේ සියල්ලම අපේ හාමුදුරනේ වෙනස් වෙලා. නමුත් පරණ අලි හාම්පුත්තු අලි හැදුවේ මේ ඇත්ගොව්වෝ එහෙම නැත්නම් මේ අපි කොඩිතුවක්කු අලිබාසුන් නැහැ. හර්ෂ අයියා කොඩිතුවක්කු කිව්වට මම හිතන්නේ හැමෝම එක්ක කළු පුතා කියයි, එක්ක කළු අයියා කියයි, එහෙම නැත්නම් කළු මාමා කියයි. ඔන්න ඔය වචන වලින් තමයි එතුමට මේ අපේ අලිබාසුන් නැහැට හැමෝම ආමන්ත්‍රණය කළේ. ඉතින් මම හිතන්නේ තමන්ගේ දිවි පෙවත තමන්ගේ ජීවිතය මේ ඇතා එක්කම ජීවත් වෙලා ඇතා එක්කම ගමන්තාලයක් හිට යෙදිලා ගමන හිමින් ඇතාගේ ගමනත් හිමින් අන්නායක හඳුන්නේ මිනිස්සයාගේ ගමනත් හිමින් ඒ හින්දා නුවරට යන්න මම හිතන්නේ දවස් 6ක් 7ක් යනවා නුවර යන්න. සාමාන්‍ය අලියෙක් තරුණ අලියෙක් දවස් 4කින් එන ගමන අපේ ධර්මවිජේ එදරාලහම් කියලා තියෙන්නේ හිමින් යන්න පාරේ වාහන වැඩි. ඒ නිසා වෙනදා ගමනට වැඩි අපි කියන්නේ අත්තන් 3යි 4යි කොළඹට එන්න. ඉතින් එවැනි දෙයක් කරන්නේ නැතුව මේ ඇතා කල් වෙලා අරගෙන නුවර ගියා. නුවර ඉඳන් ආපහු එනවා. ඉතින් එවැනි පරිසරයක්ට උදා වුණේ අද වර්තමානයේ අලි ඇතුන් හිඟවීම.
ඉතින් අද අපි කතා කරන මේ නැදුංගමුවේ රාජා ඇතා මේ ප්‍රදේශයේ දීර්ඝ කාලයක් අවුරුදු 45කට වැඩි ප්‍රමාණයක් අවුරුදු 50කට ආසන්න කාල සීමාවක් මම හිතන්නේ හර්ෂයිලා ගෙදර හිටියා. ඒ වගේම ඇතා ප්‍රකට වුණේ අපි කවුරුත් දන්න දලදා පෙරහැරට ඇතා දලදා වහන්සේ වඩම්මන පෙරහැර කරඬුව වඩම්මන දලදා පෙරහැරට සහභාගී කරවීම නිසා. එය 2006 වසරේදී සිදුවා. මම හිතන්නේ එය එවැනි පුණ්‍ය කටයුත්තක් කරන කිරීම පිළිබඳව අපි කවුරුත් දන්නවා දලදා මාලිගාවේ රාජා ඇතා එදා 1900 මගේ මතක යනවා 1987 දී පමණ මියදෙනවා. 1986 දී ඇතා රෝගාතුර වෙනවා, ජාතික වස්තුවක් බවට පත් වෙනවා. ඉතින් එවැනි ඉතිහාසයක් එදා රාජට තිබ්බා. රාජගෙන් පස්සේ පෙරහැර කටුවන්බුව වඩම්මන්නේ ගියේ සබරගමු මහ සමන් දේවාලේ රාජ සමන් දේවාලේ ඇතා ඒ ඇතත් රාජා. ඉන් අනතුරුව ඒ ඇතාගෙන් පස්සේ කරඬුව වඩම්මන්න ටික කාලයක් රුවන් රාජා ඇතා ගංගාරාමේ මොරාවත්තේ වලව්වෙන් ගත්ත රුවන්වැල්ලේ මොරාවත්තේ වලව්වෙන් ගත්ත රුවන් ඇතා රුවන් රාජා ඇතත් නවම් රාජා ඇතත් ඉන් අනතුරුව හෙයියන්තුඩුවේ ඇතත් හෙයියන්තුඩුවේ ඇතාගෙන් පස්සේ නැදුංගමුවේ ඇතත් කියන මේ ඇත්තු දලදා මාලිගාවේ ඉන්දිරාජා ඇතා ඒ වගේම අද වර්තමානයේ ඒ කටයුත්තට දායකත්වය ලබා දෙනවා. නමුත් ඇතෙකු හැටියට පෙරහැර කරඬුව වඩම්මන්න නම් පරිණත වයසේ සතෙකු විය යුතුයි. අද වර්තමානයේ පරිණත වයසේ ඇතෙකු හැටියට හිටියේ විශේෂයෙන් නැදුංගමුවේ රාජා ඇතා. නැදුංගමුවේ ඇතා මම එසේ කිව්වේ අපි නැදුංගමුවේ රාජා ඇතාගේ කරඬුව බැඳ දවසට බය නැතුව පෙරහැරේ වඩම්මන්න වැඩම් වීම දිහා හොඳින් බලාගෙන ඉන්නවා. ඒ වගේම අපිට තියෙන බිය සැක අඩුයි. මොකද අපි පෙරහැර පවත්වද්දි පෙරහැරක අලිකු ලප්පු වෙන්න පුළුවන්. ඒ අවදානම හැමදාම එහි පාලකයා හැටියට පිටිපස්සෙන්ම පෙරහැරේ ගමන් කරද්දී ඒ අවදානම සෑම විටකම අරගෙන තමයි ගමන් කරන්නේ. නමුත් මට මතකයි 2013 වසරේදී ඇතා ඉදිරියේ ගමන් කරපු ඇත් පැටියෙකු පැමිණෙනවා. අනික් කලි දුවනවා. දෑලේ ඇත්තු දෙන්නත් දුවනවා. නැදුංගමුවේ ඇතාගේ ඇඟේ ඇවිල්ලා ඒ ඇත් පැටිය හැකුණත් ඇතා හෙල්ලුනේ නැහැ. ඉතින් ඒක තමයි ඇතාගේ පරිණත භාවය. අද එහෙම සත්තු ඔයන්න අමාරුයි අපේ හඳුන්නේ. අද එවැනි මොකද සත්තු කියන තිරිසන් සත්තු මේ සද්දවලට එමගේ අනික් කලින්ට බය වෙනවා. ඒ නිසා පෙරහැර පවත්වද්දී අපිට තියෙන ලොකුම අමාරුව පෙරහැරක සතෙක් අපි අලිහාම් පොත්තු හැටියට අපි දන්නවනම් කියන්නේ හෝබහ තේරෙන හෝබහට අවනත ඇත්ගව් වගේ හෝබහට අවනත අලි ඇත්තු හොයන්න හරි අමාරුයි. මොකද ඒ කියන්නේ අලි වාසුන්නේ හෝ කිව්වහම නවතින් නැයි යන් කිව්වහම යන්න නැයි පුළුවන් නම් ඒක ඒ අන දුන්නත් නැතත් අලියා ඇතා හඳුනාගෙන පෙරහැරේ ගමන් කරනවා නම් අන්න ඒක තමයි එහි සාර්ථකත්වය. යමක් යම් කරදරයක් වුණත් ඇත් ගොව්වා ගාවට ඇවිල්ලා ඇතා එහෙම නැත්නම් අලියා හිට ගන්නවා. මොකද තමන්ගේ ස්වාමියා නිසා. නමුත් අද වර්තමානයේ එවැන්නක් සිදු වෙන්නේ නැහැ. ඒ විදිහට අලියත්තු හදන්න දන්න අලි බාසුන් නැහැලා නැහැ. ඉතින් මම හිතන්නේ අද ඒක අඩුපාඩුවක් මේ සභාවේ මේ විදිහට කතා කරන්න මේ අදහස් දක්වන්නේ. අද සමාජයේ මේ සියල්ලම අපෙන් ඈත් වෙලා යන යුගයක්. ඒ නිසා ඒ පිළිබඳවත් සඳහන් කරමින් අපි කාගේ යුතුකමක් වගකීමක් ඉටු කරන්න අද අපේ සාතිශය සංවේගය පළ කරන්න අපි කවුරුත් එතනට පැමිණිය අපේ ස්වාමින් වහන්සේලා පන්නාහිම් පාණන් වහන්සේලා ඒ ගෞරවය දක්වන්න අපේ ධර්ම විජය වෙදරාල් හාමිලා ගෙදරට වැඩම කළා. ඉතින් එවැනි අදහසකින් මේ ස්ථානයට පැමිණුණා
අවසාන වශයෙන් මේ අත අපිට අහිමි වීම ලංකාවට දලදා මාලිගාවට ඒ වගේම මේ සියනා කෝරළේටම ලොකු අඩුවක් පිරවිය නොහැකි අඩුවක් මොකද මේ අතගේ සද්දන්ත භාවයෙන් පිරෙපුන් වෙන කිසිම හස්ති රාජයක් මේ වෙන විට ලංකාවේ නැහැ උස වශයෙන් වෙන්න පුළුවන් ඇද්දල යුවල වශයෙන් වෙන්න පුළුවන් පර්ණත භාවයෙන් පරිපුන් කිසිම හස්තියෙක් මා අලිගෙන දන්න තරමක් හරි දන්න පුද්ගලයෙක් හැටියට මම කියනවා මේ අතගේ ඒ පර්ණත භාවය සහ සුදුසුකම් සහ ශාරීරික ලක්ෂණ තියෙන හස්තියක අද අපිට සමාජයෙන් හොයා ගන්න බෑ මේ අත හැරුණකොට අද දල්දා මාලිගාවට ඉන්දිරාජා හස්තියත් රුහුණු මහ කතරගම දේවාලයේ වාසනා හස්තියා සහ දල්දා මාලිගාවේ ඉදිරියේදී මේ වගකීම් බාර ගන්න ඉන්න හස්ති රාජයන් සමූහයක් ඉන්නවා ඔවුන්ට තමයි ඒ වගකීම තවරෙන්නේ ඊළඟට මම හිතන්නේ අතාගේ අඩුව මකන්න අපේ නායක ස්වාමින් වහන්සේලාට එන්න වෙන්නේ වැඩම කරන්න වෙන්නේ දලදා මාලිගාවට අපේ අන්නායක හාමුදුරනේ අපේ ඇත්ත ටිකට තවත් පොඩ්ඩක් අමාරු වෙනවා මහන්සි වෙන්න වෙනවා මේ පෙරහැරවල් වල අඩුව පුරවන්න. ඉතින් ඒක බොහොම බැරෑරුම් කටයුත්තක්. මම හිතන්නේ මේවා පිළිබඳව අපි මීට වසර ගණනකට ඉස්සෙල්ලා කතා කළත් ඒවට පිළිතුරු අපිට ලැබුණේ නැහැ. අද වර්තමානයේ පෙරහැර සංස්කෘතිය පමත්තන්න ඇත්තුන්ගේ අඩුවක් ලොකුවට තියෙනවා ඒ නිසා ඒ අඩුව පුරවන්න නැවත ඇතෙක් වෙලා ඉපදෙන්න කියලා කියන්නේ නැහැ මම. මේ අතට මෙච්චර උතුම් පින්කම් රාශියක් කරගත්ත උතුම් හස්තියක වූවත් මනුෂ්‍ය ආත්මයක් ලබන්න ශක්තිය ධෛර්ය ලැබේවා. ඉමන් සුවත් වේවායි කියන ප්‍රාර්ථනාවටම මා නිහඬව ස්තුති. සමස්ත ගිහි පිරිස වෙනුවෙන්ම හීල අලියතුන්ගේ ආම්තුන්ගේ සංගමයේ වෙනුවෙන්ොත් සාතිසේ සංගයේ ප්‍රකාශ කළ වේවත් නිලමුතුමාටත් ස්තුතිය ප්‍රකාශ කරමින් මෙලකට අවසාන අංගයට යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මෙම ආගමික උත්සවයේ සහ අනිකුත් සියලු කටයුතු සඳහා විවිධ ආකාරයේ ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවත video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.